අයිබෝවන් අයිබෝවන් අකුරට සවියක්. මං පෞද්ගලිකව දන්න ආදරණීය නංගිලා මල්ලිලා කිහිප දෙනෙක් එකතු වෙලා තමුත්තේගම සහ රාජාංගනයේ මේ ගංවතුර තත්ත්වයෙන් ඇත්තටම පාසල් කටයුතු උපකරණ සියල්ල අහිමි වෙච්ච ආදරණීය දුවා දරුවන් දහසකට අවශ්‍ය කරන පාසල් උපකරණ සපයන්න ඉතාම හොඳ වැඩසටහනක් ආරම්භ කරලා තියෙනවා. ඒ සඳහා ඔබටත් ආරාධනා කරනවා. කොහොමද වෙන්නේ? මොනවද අරන් දෙන්න පුළුවන්? මෙන්න මේ දේවල් තමයි ඔයගොල්ලන්ට අරන් දෙන්න පුළුවන්. මේ පිළිබඳව අරගෙන ඉවර වෙලා ඔබ තඹුත්තේගම හෝ රාජාංගනයේ කිට්ටුව ඉන්නවා නම් ඔබට මෙම ස්ථානවලට භාර දෙන්න පුළුවන්. ඒ වගේම මේ පිළිබඳ වැඩිදුර තොරතුරු දැනගන්න මෙන්න මේ දුරකථන අංක සම්බන්ධ කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවේ ඕනෑම ප්‍රදේශයක ඉන්න ඔබට ඔබේ දිස්ත්‍රික්කයට අනිවාර්යයෙන්ම එක් සම්බන්ධකාරවරයෙක් ඉන්නවා. ඔබට පුළුවන් මේ දුරකථන අංක වලට කතා කරලා කොහෙටද ගෙනත් දෙන්න පුළුවන් කියලා අහලා මේ සඳහා සහභාගී වෙන්න. හරිම ලස්සන වැඩසටහනක්. අපි බොහොම උනන්දුවෙන් මේ දේවල් වලට අත්වැල් බැඳගමු. ඉතාමත් ආදරෙන් මතක් කරනවා අපි මේ සහයෝගය ලබා දෙමු කියලා..